සාදරයෙන් පිළිගන්න Future EXPO YouTube channel එකට. මම Techbuddy. මම ඔයගොල්ලන්ට අද කියලා දෙන්න යන්නේ කොහොමද YouTube channel එකක් හදන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ අපේ 100 subscribers ලා සම්පූර්ණ වුණා. ඒකට ඔයගොල්ලන්ට ගොඩක් thank you. මේ වගේ අලුත් වීඩියෝ ඔයගොල්ලන්ට හැමදාම බලන්න පුළුවන්. අපව subscribe කරලා notification bell එක click කරන්න තියාගන්න. වීඩියෝ එකට යන්න කලින් මම ඔයගොල්ලන්ට කියන්න ඕනේ මම මේ YouTube channel එක create කරන්න හැටි ගැන ඔයගොල්ලන්ට step by step කියලා දෙනවා. ඔයගොල්ලෝ කැමති web browser එකක් තෝරගන්න ඕනේ මේ වීඩියෝ YouTube channel එකක් හදන්න. මුලින්ම ඔයගොල්ලෝ මෙතන email එක තියෙන තැනට ගිහිල්ලා click කරන්න. ඊට පස්සේ එතන YouTube studio කියලා තියෙන එක click කරන්න ඕනේ. මෙතන ඔයගොල්ලෝගේ YouTube channel එකේ කැමති නමක් ඔයගොල්ලන්ට දාගන්න පුළුවන්. මම දානවා මෙතනට Techbuddy Pro කියලා. ඒකට ඔයගොල්ලෝ type කරන්න ඕනේ. type කරගත්තට පස්සේ එතන ඔයගොල්ලෝගේ profile picture එක upload කරන්න පුළුවන්. ඊට create channel කියන එක click කරන්න. ඔයගොල්ලෝ මෙතන continue කියන එක දෙන්න ඕනේ. දැන් ඔයගොල්ලෝගේ YouTube channel එක create වෙලා තියෙන්නේ. මෙතන ඔයගොල්ලන්ට මෙතන පුළුවන් ඔයගොල්ලෝගේ channel එකේ picture එකක් දාගන්න. මෙතන ඔයගොල්ලෝගේ current subscribers ලා කියන්නේ දැන්ට ඉන්න subscribers ලා දාන්න පෙන්නනවා. මෙතන views තියෙනවා. watch time එක තියෙනවා. watch hours තියෙනවා. මෙතන ඔය වීඩියෝ එකක් upload කරන්න පුළුවන්. ඊට පස්සේ මේ content කියන එක click කරාට පස්සේ මෙතන ඔයගොල්ලෝ දාලා තියෙන videos බලා ගන්න පුළුවන්. playlist වලින් ඔයගොල්ලෝ හදලා තියෙන playlist ඔක්කොම ටික මෙතන පෙන්නනවා. analyzed කියන එකෙන් පෙන්නන්නේ ඔයගොල්ලෝගේ views, watch hours, subscribers ලා කියන ටික. ඊට පස්සේ මෙතන live content කියලා පෙන්නනවා. මෙතන ඔයගොල්ලෝගෙන් comments පෙන්නනවා ඔයගොල්ලන්ට දාපු. මෙතන තියෙන ඔයගොල්ලෝගේ videos වල දාලා තියෙන descriptions වල මේවා තියෙනවා. copyright කියන එකට ගියාට පස්සේ වෙනන්නේ ඔයගොල්ලන්ට මේක ඔයගොල්ලන්ට පේනවා ඔයගොල්ලන්ගේ වීඩියෝ එකට copyright එකක් වෙලා තියෙනවා නම් මෙතනින් පෙන්නනවා. monetization කියන ඔයගොල්ලන්ගේ subscribers වල 1000යි watch hours 4000යි සම්පූර්ණ වෙලා තියෙනවා නම් ඔයගොල්ලෝ monetization apply කරන්න පුළුවන්. මෙතන ඔයගොල්ලෝගේ තව settings වගේ තියෙන YouTube channel එකේ මෙතන shorts videos මෙතන හදන්න පුළුවන්. තව uploads කියලා තියෙනවා එතන. මෙතන තියෙන ඔයගොල්ලෝගේ picture එක upload කරන්න පුළුවන්. YouTube channel එකේ banner එක upload කරන්න පුළුවන්. video එකේ watermarks තියන්න පුළුවන්. මෙතන ඔයගොල්ලන්ට පුළුවන් YouTube channel එකේ description එක දාන්න. ඔයාලට කැමති description එකක් දාන්න පුළුවන්. මෙතන channel එකේ URL එක මෙතන තියෙනවා. එතන තව links ඔයගොල්ලන්ට add කරගන්න පුළුවන්. email address කියලා තියෙනවා. ඔයගොල්ලන්ට තව email address ගන්න. මෙතන ඔයගොල්ලන්ගේ සින්දු තියෙනවා YouTube channel එකට දාන්න. videos වලට ඔයගොල්ලන්ට දාන්න සින්දු තියෙනවා. sound effects තියෙනවා මෙතන තව. කැමති එක download කරලා upload කරන්න. මෙතන තියෙනවා ඔයගොල්ලෝගේ සින්දු දාපු settings වලට ගියාට පස්සේ තියෙන මෙතන currency එක පෙන්නනවා. එතකොට මෙතන basic information ටිකක් පෙන්නනවා. country එක keywords ටිකක් ඔයගොල්ලන්ට add කරන්න පුළුවන්.
ඇඩ්වාන්ස් සෙටින්ග්ස් වල තියෙන වීඩියෝ එක බලන්න. මෙතන ඔයගොල්ලන්ට තව පොඩි සෙටින්ග්ස් වගේක් තියෙනවා. මෙතන පුළුවන් ඔයගොල්ලන්ට තව ඩිස්ක්‍රිප්ෂන්ස් දාන්න, වීඩියෝ එකේ ටැග්ස් දාන්න, වීඩියෝ එක තව ඔයගොල්ලන්ගේ ඊමේල් එක මෙතන එන්නවා. කමියුනිටි එකේ තියෙනවා තව පොඩි සෙටින්ග්ස් වගේ ඔයගොල්ලන් එය බලා ගන්න පුළුවන්. ලින්ක්ස් බ්ලොක් කරන්න පුළුවන්. ඩිෆොල්ට්ස් වල තියෙනවා තව ඔයගොල්ලෝගේ සෙටින්ග්ස් මේකේ තියෙනවා. මේක ඔයගොල්ලන් දැන්ම පාවිච්චි කරන්න බෑ. එච්චරට YouTube channel එක ගැන කියන්න තියෙන්නේ. මේ විදිහට ඔයගොල්ලන්ගේ කැමති YouTube channel එකක් create කරන්න පුළුවන්. Thank you. Goodbye.